දැන් AI කියන්නේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං ටොපික් එකක්. AI යූස් කරලා අපිට වීඩියෝ එඩිටින්, ග්‍රැෆික් ඩිසයින් වැනි කන්ටෙන්ට් ක්‍රියේට් කරගන්න පුළුවන්. අද කතා කරන්නේ ග්‍රැෆික් ඩිසයින් කැටගරි එකේ කන්ටෙන්ට් එකක් වන AI art. මේ වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් high quality AI art එකක් හදාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට AI art එකක් හදාගන්න ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට Google Chrome එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ උඩ පේනවා අපිට සර්ච් බාර් එකක්. ඒකේ සර්ච් කරනවා lexica ස්පේස් එකක් තියලා art කියලා සර්ච් කරන්න. ඊට පස්සේ enter click කරන්න. මම මේ විදිහට lexica.art කියලා සර්ච් කරනවා. ඊට පස්සේ උඩින්ම පෙන්නනවා මෙතන official web එක. ඒකට අපි යන්න ඕනේ මෙන්න මේක ක්ලික් කරන්න. මම පල්ලෙහාන් link එකක් දාලා තියන්නම්. ඉතින් මේ web එකෙන් අපිට ප්‍රධාන වශයෙන් කැටගරි දෙකක් තියෙනවා. අපිට ඕන high quality image එකක් හොයාගන්න පුළුවන්. අපි text එකක් දුන්නාම ඒගොල්ලෝ ඒකට අදාළ photo generate කරලා දෙනවා. ඉස්සෙල්ලාම first category එක search කියන එක දෙන්න. ඊට පස්සේ මම මේ විදිහට සර්ච් කරනවා. මම බෙන්ස් කා කියලා දුන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ වගේ බෙන්ස් ආයතනයෙන් නිකුත් කරපු කාර් මේ විදිහට high quality විදිහට අපිට pictures දීලා දිනවා. ඇත්තටම මේ AI වලින් තමයි හදපු ඒවා. මේ තියෙන්නේ ඒවා. ඉතින් ඊට පස්සේ අපිට ජෙනරේට් කරගන්න නම් පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්න දෙනවා. ඊට පස්සේ මෙතන ජෙනරේට් දෙන්න ඕනේ. මම මේ විදිහට ජෙනරේට් ඔප්ෂන් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඔයගොල්ලෝ පික්චර් එක ඩිස්ක්‍රයිබ් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් නෙගටිව් ප්‍රොම්ප්ට් එක දෙන්න. මම මේ විදිහට ඉස්සෙල්ලාම කරන්නේ get started දෙන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන describe your picture කියන දා ක්ලික් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පේනවා. අපිට ඊට පස්සේ මෙතන උඩ පෙන්නන continue with Google or continue with email. ඔයගොල්ලන්ට පුළුවන් email එකක් ගහලා continue කරගන්න. ඉතින් මම මේ විදිහට Google එකේ continue කරගන්න මෙන්න මේ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ Google account එක choose කරන්න. මම මේ විදිහට මෙන්න මේ account එක choose කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ describe your image දීලා මේ දකුණු පැත්තෙන් ඔයගොල්ලන්ට පුළුවන් image එකේ size එක අපිට ඕන තරමට වෙනස් කරගන්න. මම මේ විදිහට මෙන්න මේ size එක තියාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට advanced setting වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕන settings ටික change කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනට ගිහිල්ලා මට ඕන image එක describe කරනවා. ඊට පස්සේ මම describe කරා. ඉතින් negative prompt එක කියන්නේ අපිට ඕන image එක text එකක්ද නැත්නම් image එකක්ද කියන අන්න ඒක තමයි. ඊට පස්සේ ඒ මොන category එකද කියලා අහන්නේ. ඉතින් මම image කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන generate කියලා option එකක් තියෙනවා. ඊට පස්සේ ඒක click කරාම අපිට generate කරලා දෙනවා. මම මේ විදිහට click කරනවා. මේ generate කියන option එක එන්නේ ඔයගොල්ලෝ Google account එකක් හරි email එකක් හරි දීලා sign up වුණොත් විතරයි. නැත්නම් ඔයගොල්ලන්ට free ගන්න එහා Google account එක දෙන්න වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මම ගැහුවේ on the side of the road and mountain Nissan GTR car කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඒක හරියටම AI එක generate කරලා දිනවා. GTR car එකක් mountain and road side එකේ තියෙන විදිහට මම සර්ච් කරේ. ඉතින් ඒ විදිහටම ඇවිල්ලා තිනවා. අපි ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ image generate කරගන්න. ඊට පස්සේ දැන් මම download කරලා වෙන්නන්න. මෙන්න මෙතන තියෙනවා search කරාම මෙතන පොඩි download image කියලා මෙන්න මේ වගේ
error එකක් තියෙනවා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට හතරම ඩවුන්ලෝඩ් කරලා වෙන්නන්න. ඊට පස්සේ මම මේක ඕපන් කරලා වෙන්නන්න. මේකේ quality එක කොහොමද කියලා. ඕගොල්ලන්ට පුළුවන් Photoshop use කරලා high quality කරගන්න. කොහොමද මේක high quality එකෙන් තමයි AI එක අපිට දෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනවා මේක high quality image එක. තව තියෙනවා මෙන්න මේකත් පෙන්නන්න. ඉතින් අපිට ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්න 100% free තමයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් Google account 4-5ක් තියෙනවා නම් අපිට generate කරගන්න පුළුවන් සම්භාවිතාව වැඩි. ඒ කියන්නේ මේකේ free දෙන්නේ ෆොටෝ 16යි. ඒ කියන්නේ දැන් ඔයාලට Google account 4-5ක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ account එකෙන් sign up වෙලා මේ විදිහට මාගාව Google account 6-7ක් තියෙනවා. ඒවෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය Google එකෙන් AI generate කරගන්න පුළුවන් AI art high quality AI art search කරලා අපිට ඕන AI art හොයාගන්න පුළුවන්. තාම මේ වගේ වීඩියෝ එකක් හැමෝම subscribe කරලා like කරලා share කරන්නත් අමතක කරන්න එපා.